2023 දී ඔයා YouTube channel එකක් පටන් ගන්න ඉන්නව නම් ඔයා නොකළ යුතු දේවල් මොනවාද? ඔයා කළ යුතු දේවල් මොනවාද? මට හිතුණා ලංකාවේ YouTube වල content creators ලා හැසෙන විදිහ සහ මගෙන් ගොඩක් දෙනෙක් අහපු ප්‍රශ්න නිසා මේ වීඩියෝ එක කරන්න. You are watching CREATIVEARTLK. වීඩියෝ එකට යන කලින් පුංචි දෙයක් මතක් කරනවා. ඔයාලා Windows 11, Windows 10 ඒ වගේම Office package එක use කරනවා නම් තවමත් crack softwares නම් use කරන්නේ. ඔන්න ඔයාලට හැකියාව තියෙනවා ඊටමත් අඩු මුදලකට Windows keys ඒ වගේම Office keys purchase කරන්න. මේකට ඔයාලට කරන්න තියෙන්නේ description area එකේ තියෙන links follow කරන්න. link එක follow කරලා ඔයාලා keys fan site එකට ආවට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් සරලවම ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ debit card එක ඒ වගේම PayPal account එක use කරලා මේ purchase එක කරන්න. ඒ වගේම Windows key එකක් purchase කරනවා නම් JD50 කියන coupon code එක use කරන්න පුළුවන් 150ක discount එකක් ගන්න. ඒ වගේම Office keys purchase කරනවා නම් ඔයාලට පුළුවන් JD62 කියන coupon code එක add කරලා 166ක discount එකක් අරගන්න. මෙතනදී විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ යම්කිසි විදිහකින් ඔයාගේ key එක එන්න delay වුණොත් ඒ වගේම key එකේ මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් keys fan ලගේ 24/7 customer service එක තියෙනවා. ඔයාලට හැකියාව තියෙනවා එයාලට කතා කරලා support එක ගන්න. 2023 දී ඔයා YouTube channel එකක් කරනවා නම් මෙන්න මේ දේවල් ටික අනිවාර්යෙන්ම follow කරන්න. ඒ වගේම හොඳ focus එකක් තියාගන්න. ඉතින් ගොඩක් දෙනෙක් කරන ලොකු වැරද්දක් තමයි අපි හිතමු YouTube channel එකක් පටන් ගන්න හිතන් ඉන්නවා. ඔයා මුලින්ම හිතන්නේ Google එකට ගියා email එකක් හැදුවා ඔයාගේ YouTube channel එක create කරගත්තා. මෙහෙම හිතාගෙන ඉන්නවනම් ඒක මේ දැන්ම නවත්තන්න. YouTube channel එකක් හදන එක මහ ලොකු දෙයක් නෙමෙයි. ඔයා මේ වෙද්දිත් YouTube videos බලනවා නම් ඔයා videos වලට comment කරනවා නම් ගොඩක් දුරට ඔයාට මේ වෙද්දිත් channel එකක් automaticallyම create වෙලා තියෙනවා. YouTube account එකක් හදන එක පැත්තකින් තියලා පැත්තකින් නෙමෙයි සම්පූර්ණයෙන්ම අමතක කරන්න. හැබැයි తాවකාලිකව ඔයා ඒ දේවල් අමතක කරලා ඔයා focus කරන්න ඕන. ඔයා YouTube channel එකක් පටන් ගන්න content type එක මොකක්ද? ඔයා social service එකක් කරනවද නැත්නම් ඔයා education පැත්තෙන් YouTube channel එකක් කරනවද නැත්නම් ඔයා මිනිස්සුන්ව entertain කරන්න YouTube channel එකක් කරනවද? මොකක්ද ඔයාගේ category එක කියලා ඔයා හරියටම define කරගන්න ඕන. මම ඒ කියපු විදිහට ඔයා decide කරගෙන ඔයා කරන category එක මොකක්ද කියලා ඒ category එක ඔස්සේ videos 10ක් 15ක් create කරන්න. දැන් ඔයාලා කල්පනා කරනවා ඇති ඇයි videos 10ක් 15ක් create කරන්නේ? එක video එකක් කරා හරිම සරලයි channel එකක් create කරා මේක upload කරා. එහෙම හිතාගෙන ඉන්නවනම් ඒ අදහස දැන්ම අතහැර ගන්න. ඒකට main reason එක තමයි අපි හිතමු ඔයාට YouTube channel එකක් කරන්න හිතලා ඔයාට හොඳ content idea එකකුත් තියෙනවා කරන content category එකත් හොඳට තෝරගෙන ඉන්නේ. ඉතින් ඔයා ටක් ගාලා video එකක් කරලා මේක upload කරනවා. ඉතින් මෙහෙම upload කරාට පස්සේ video එකක් upload කරපු සැනින්ම ඔයාලා දන්න කාරණයක් තමයි ඒ video එක reach වෙන්නෙත් නැහැ. ඒකට audience එකක් එන්නෙත් නැහැ. සමහර වෙලාවට මුල් දවස් දෙක තුනේ ඔයාගේ නෑදෑයෝ ඔයාගේ අම්මා තාත්තා වෙන්න පුළුවන්. මේ අය තමයි මේ video එක බලන්නේ. ඉතින් මේ විදිහට අලුතෙන් audience එකක් එන්නේ නැති වුනහම ඔයාගේ mind එකේම තර්කයක් ගොඩ නැගෙනවා. මේක නම් බොරු වැඩක්. මං කවදා මේ විදිහට views අරගෙන කවදා monetization ගන්නද? කවදා මම brand එකක් create කරන්නද කියලා ඔයාගේම ඔළුවේ තර්කයක් ගොඩ නැගෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඔයා උපරිම content එකක් දෙකක් තුනක් හතරක් කරයි. ඊට පස්සේ ඔයාට channel එක boring වෙනවා. මොකද ඔයා වෙන මහන්සියට result එකක් YouTube එක පැත්තෙන් එන්නේ නැති නිසා. අන්න ඒ නිසා තමයි මම කියන්නේ ඔයා category එකක් තෝරගෙන ඒ category එක ඔස්සේ content 15ක් විතර create කරගන්න. ඒ විදිහට content playlist එකක් ඔයාගේ අතේ තියාගෙන දැන් පටන් ගන්න YouTube channel එකක් create කරන්න. YouTube channel එකක් create කරද්දී ඒකට හරි නමක් තෝරගන්න. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මම මොන නමක්ද දාන්නේ? සමහරවිට මගෙනුත් අහනවා අයිය මම YouTube channel එකක් පටන් ගන්න ඉන්නවා මට නමක් කියන්නකෝ කියලා. ඉතින් නම ගැන වැඩි සැලකිලිමත් වෙන්න එපා. හැබැයි සැලකිලිමත් වෙන්න එපා කිව්වට නොසලකිල්ලෙන් නමක් දාන්නත් එපා. ඔයාට match වෙන ඔයාගේ content type එකට match වෙන මේ නම හොඳයි brand එකකට කියලා ඔයාට හිතෙන හොඳ නමක් තෝරගන්න. නමක් තෝරගද්දි සමහර වෙලාවට ඔයාට හිතෙන්න පුළුවන් අර channel එකේ වගේ නමක් මට තිබ්බනම් මේ channel එකේ වගේ නමක් තිබ්බනම් කියලා. එහෙම කවදාවත් හිතන්න එපා. ඔයා දාන නම තමයි පසු කාලිනව ඔයාගේ channel එක grow වෙලා subscribers ඇවිල්ලා ඔයාගේ channel name එක brand එකක් වෙලා මිනිස්සු කතා වෙනවා ෂා මේ channel එක නියමයිනි කියලා. අන්න ඒ විදිහට තමයි අද අපිට දකින්න ලැබෙන ප්‍රධාන පෙළේ channels පවා නම් create වෙලා තියෙන්නේ. සමහර වෙලාවට එයාලා එච්චරම focus කරන්නේ නැහැ නමට. ඒ වෙලාවේ එයාලට idea එකක් ආවා මෙන්න මේ නම හොඳයි කියලා. ඒ විදිහට දාලා එයාලා කවදා හරි ප්‍රසිද්ධියට පත් වුණාට පස්සේ ඒ නම මිනිස්සුන් අතරේ automaticallyම magic එකක් වෙනවා. ඉතින් ඒක නිසා ඔයාට හිතෙන ඔයාට හොඳයි කියලා හිතන නමක්
තෝරගෙන ඔයාට පුළුවන් channel එක start කරන්න. මේ විදිහට channel එක පටන් අරගෙන අර ඔයා අතේ තියෙන contents ටික සතියට දෙකක් හෝ සතියට එක ගානේ consistency එකක් ඇතුව අප්ලෝඩ් කරන්න. එතකොට ඔයාගේ අතේ වීඩියෝස් 15ක්ම තියෙනවා. ඔයාට සති ගාණක් සමහර වෙලාවට ඔයාලගේ channel එක maintain කරගෙන යන්න පුළුවන්. ඔයාගේ අතේ contents 15ක් විතර තියෙනවා කියලා දවසට 2-3 දාන්න ලෑස්ති වෙන්න එපා. ඒක කිසිම තේරුමක් නැති වැඩක්. මම අවම recommend කරන්නේ සතියකට content දෙකක් දාන්න පුළුවන් නම් ඒක හොඳ improvement එකක් ගන්න පුළුවන් result එකක් වෙයි ඔයාගේ channel එකට. ඔන්න දැන් ඔයාලට පුළුවන් ඒ content ටික දාන අතරතුරේ time එක අරන් කල්පනා කරන්න ඊළඟට මම මගේ channel එකේ video content විදිහට upload කරන්නේ මොනවද? මම ඒවා shoot කරන්නේ කොහොමද? මම ඒකට script එකක් ready කරගන්නවා නම් ඒ scripts කොහොමද එන්න ඕනේ කියලා ඔයාට free එකේ කල්පනා කරන්න පුළුවන්. මොකද ඔයාලා අතේ video bulk එකක් තියෙනවා. ඒක ඔයා මේ වෙද්දිත් දාන්න පටන් අරගෙන තියෙන්නේ. මම මේ කියපු විදිහට ඔයාලා content upload කරන්න පටන් ගද්දි අනිවාර්යෙන්ම ඔයාගේ content එකට දාන title එක ගැන සැලකිලිමත් වෙන්න. ඒ වගේම තමයි ඔයා හොඳ creative මිනිස්සු අතරට යන thumbnails design කරන්නත් අමතක කරන්න එපා. ඊට පස්සේ අනිවාර්යෙන්ම මතක තියාගන්න ඔයාලගේ description එක හරියට type කරන්න. ඔයාගේ වීඩියෝ එකේ අන්තර්ගතය මොකක්ද සහ ඔයාගේ වීඩියෝ එකේ purpose එක මොකක්ද කියලා පුංචි description එකක් හදන්න English වලින්. ඒ වගේම මතක තියාගන්න tags වගේ දේවල් description එකේ දාන්න යන්න එපා. ඔයාලට හැකියාව තියෙනවා description එකේ meaningful paragraph එකක් type කරන්න. ඒකේ ඔයාගේ content එකට අදාළ keywords තිබ්බට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම ඔයාගේ content එකට යම් කිසි තැනකින් මොනවා හරි video clip එකක් වෙන්න පුළුවන් music එකක් වගේ දේවල් ගත්තා නම් ඒවට credits දෙන්නත් ඔයාලට හැකියාව තියෙනවා description box එක use කරන්න. ඊට පස්සේ අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕනේ video එකට දාන්න ඕන tags. අපිට tags දාන්න වෙනම section එකක් තියෙනවා. ඒක නිසා තමයි මම කිව්වේ අපි description එකේ tags දාන්න යන්නේ නැහැ. tags දාන වෙනම box එකක් තියෙනවා. අන්න ඒකේ තමයි අපේ වීඩියෝ එකට අදාළ tags දාන්නේ. tags දාදී අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඔයාගේ වීඩියෝ එකට related tags දාන්න. එහෙම නැතුව වෙන වීඩියෝ එකක තියෙන tags ටිකක් උස්සගෙන ඇවිල්ලා ඔයාගේ එකට copy paste කරන්න එපා. සමහර වෙලාවට ඒ ගේන tags ඔයාගේ content එකට අදාළම නැති tags වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි ගොඩ දෙනෙක් focus කරන්න නැති කාරණාවක් තමයි playlist. playlist වලනුත් අපේ content වලට extra boost එකක් ගැනීමේ හැකියාව තියෙනවා. මම මගේ channel එකම example එකකට ගන්නම්කෝ. මම කරනවා Photoshop කරනවා, ඒ වගේම Premiere කරනවා, Filmora කරනවා සහ YouTube ගැන කරනවා. තව ගස්වල අතු කපනවා, දැමිලි බොනවා, ටෙක් ගැන කරනවා. ඉතින් මම මෙන්න මේ කැටගරිස් ටික වෙනම ප්ලේලිස්ට් වලට කරලා තියෙන්නේ. ඉතින් ප්ලේලිස්ට් වලට කැඩුවාම අපි හිතමු කෙනෙක් වීඩියෝ එකක් සර්ච් කරනවා කියලා සමහර වෙලාවට ඔයාලගේ ප්ලේලිස්ට් එකේ යාලට සජෙස්ට් වෙන්න පුළුවන්. එතකොට ඒ කෙනා ඔයාගේ ප්ලේලිස්ට් එක ක්ලික් කරොත් ඒකේ වීඩියෝ සෙට් එකක්ම තියෙනවා. මේ වීඩියෝ සෙට් එකම බැලීමේ ලොකු සම්භාවිතාවයක් තියෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම ඔයා කන්ටෙන්ට් එකක් අප්ලෝඩ් කරද්දී ඉහත කියපු දේවල් ටික ගාන්ට පෙළගස්සගෙන ඇවිල්ලා අනිවාර්යෙන්ම ඒ වීඩියෝ එක playlist එකකටත් add කරන්න අමතක කරන්න එපා. මම මේ කියපු විදිහට titles, descriptions, thumbnails, tags වගේ දේවල් දාද්දි මේ වැඩි පොඩ්ඩක් lazy වෙන්න මම ඔයාලට පුංචි tip එකක් දෙන්නද. අපි හිතමු ඔයාලා කරන content type එකේම content කරන තවත් creatorsලා ඉන්නවනේ YouTube එකේ. ඉතින් මෙයාලව ටිකක් study කරන්න. study කරන්න කියලා කිව්වේ නැතුව copy කරන්න නෙවෙයි. study කරනවා කියන්නේ ඒ creatorsලා මොනවද කරන්නේ? එයාලගේ thumbnails මොනවාද? එයාලගේ titles මොනවාද? එයාලගේ tags මොනවාද? එයාලා මොනවද? එයාලගේ වීඩියෝස් වලින් කතා කරන්නේ මේ දේවල් පොඩ්ඩක් ස්ටඩි කරන්න. එහෙම ස්ටඩි කරාම සමහර වෙලාවට ඔයාලට අලුත් අයිඩියාස් එනවා. සමහර වෙලාවට ඔයාලට කල්පනා වෙන්න පුළුවන් අර ක්‍රියේටර්ගේ thumbnail එක දැකලා මේක මොකක්ද මට මීට වඩා next level thumbnail එකක් හදන්න පුළුවන්. මේ title එකේ මෙන්න මේ දේත් add වුණා නම් හොඳයි නේද? අන්න ඒ අඩුපාඩු ටික අඩුපාඩුවක් නොවි ඔයාලගේ content වලට include කිරීමේ හැකියාව තියෙනවා වෙන creators ලව study කරාම. මම කලින් කිව්වත් වගේම මම මෙතනදී කියන්නේ copy කරන්න නෙමෙයි. copy කරනවා කියන්නේ එයාගේ title එක එහෙම්මම copy කරන් ඇවිල්ලා ඔයාගේ එකේ දානවා. එයාගේ thumbnail එක එහෙම්මම copy කරලා ඔයා create කරනවා. ඒ දේ කවදාවත් කරන්න එපා. වෙන creators ලව ස්ටඩි කරලා එයාලගෙන් පුංචි අයිඩියා එකක් ගන්න. වැඩේට ඔයාට thumbnail එකක් හදන්න අයිඩියා එකක් නැත්නම් වෙන අයිඩියා බලලා පුංචි අයිඩියා එකක් ගන්න. හැබැයි ඒකම ක්‍රියේට් කරන්නේ නැතුව පොඩි වෙනස්කම් කරලා ඔයාගේ අයිඩියාස් උත් ඔයාගේ ක්‍රියේටිව්නස් එකත් ඒකට දාලා ඔයාට පුළුවන් next level
content එකක් upload කරන process එක start කරන්න. ඒ වගේම title, description හදද්දී, ඒ වගේම tags දාද්දී පුළුවන් තරම් research කරන්න. අනිත් creatorsලා වගේම ඔයාලට හැකියාව තියෙනවා YouTube එකෙන්ම keywords research එකක් කරන්න. නැත්නම් Google එකෙන් tools දීලා තියෙනවා. ඒවා පාවිච්චි කරලා ඔයාලට බලන්න පුළුවන් trending titles මොනවාද සහ audience එක මේ වෙලාවේ හොයන්නේ මොනවාද ඔයාගේ topic එකට අදාළව සහ මේ වෙලාවේ trending මිනිස්සු වැඩියෙන්ම search කරන tags මොනවාද මේ හැම දෙයක්ම ඔයාලට හැකියාව තියෙනවා Google එකේ search එකක් දාලා බලලා idea එකක් ගන්න. මේ දේවල් හැම එකක්ම ඔයා සාර්ථකව හදාගෙන ආවනම් දැන් තියෙන්නේ ඔයාට හිතෙන කැමති වෙලාවක YouTube එකට content එක upload කරන්න. හෝ මෙච්චර මහන්සියෙන් creation කරලා මෙච්චර මහන්සියෙන් content හදලා මෙච්චර මහන්සියෙන් thumbnails හදලා හිතෙන වෙලාවක ඔයාට කැමති වෙලාවකට YouTube එකට upload කරන්න ඒ වැරද්ද කවදාවත් කරන්න එපා. විශේෂයෙන්ම අපි ලංකාවේ audience එක target කරලා වැඩක් කරනවා නම් ලංකාවේ ඇතුළත ඔයා content එකක් upload කරද්දී විශේෂයෙන්ම උදේ upload කළත් ඔයාට පොඩි reach එකක් ගන්න පුළුවන්. හැබැයි ලොකු reach එකක් ගන්න බෑ. දවල් වරුවේ කොහොමත්ම වැඩක් නෑ. ගොඩක් කට්ටිය වැඩවල යෙදෙනවා. ඒ වගේම schools යනවා කට්ටිය. ඉතින් ඒක නිසා content බැලෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම recommend කරන idealම වෙලාව තමයි හවස් වරුව. හවස් වරුවෙත් සාමාන්‍යයෙන් 5-6-7 කියන්නේ හොඳම ටයිම් එකක්. මිනිස්සු වැඩට ගිහිල්ලා ඇවිල්ලා පොඩ්ඩක් රිලැක්ස් වෙලා ටීවී එක ඉස්සරහා ඉඳගෙන ෆෝන් එක පොඩ්ඩක් අතට අරගෙන සෝෂල් මීඩියා පොඩ්ඩක් බ්‍රවුස් කරන වෙලාව. ඉතින් එන්න ඒ ටයිම් එකක් ටාගට් කරලා ඔයාලගේ කන්ටෙන්ට් ලොන්ච් කරන්න. ඉතින් ඔයාලටත් self research එකක් කරන්න පුළුවන් මොන ටයිම් එකේ කන්ටෙන්ට් දැම්මොත්ද ඔයාට කන්ටෙන්ට් එක බූස්ට් කරගන්න පුළුවන් සහ වැඩි ඔඩියන්ස් එකකට ගෙනියන්න පුළුවන් කියලා. හරි මේ විදිහට මම කියපු process එක සාර්ථකව අනුගමනය කරගෙන ආවනම් ඉහළ ඉඳලා පහළට ඊට පස්සේ ඔයාට කන්ටෙන්ට් එක අප්ලෝඩ් කරාම අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් එනවා. මේකට views නෑ, මේකට subscribers ලෙන්නේ නෑ, watch hours එකතු වෙන්නේ නෑ. එහෙම ප්‍රශ්නයක් එනවා නේද? එහෙම ප්‍රශ්නයක් එනවා නම් ඔයා ඒකට ගන්න ඕන පියවර තමයි ඔයාගේ content එක boost කරන එක. මෙතනදී වැරදියට ගන්න එපා. මම කියන්නේ මේ සල්ලි දීලා ads ගහලා boost කරන්න නෙවෙයි. මම කියන්නේ අපිට ඕන තරම් free social media platforms තියෙනවා. අපිට පුළුවන් ඒවැ අපේ content එක boost කරන්න නැත්තම් share කරලා publicity එකක් ගන්න. අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඔයා YouTube channel එකක් කරනවා නම් ඒකට සමගාමීව අනිකුත් social media ටික create කරන්න. especially Facebook, Instagram, TikTok, WhatsApp group එකක්, ඒ වගේම Telegram group එකක්. මෙන්න මේ දේවල් ටික create කරන්න. අනිවාර්යෙන්ම ඔයා content එකක් කරාම ඔයාගේ social media හැම එකකටම මේක distribute කරන්න. මෙච්චර මහන්සියෙන් creation කරලා content එකක් upload කරපු ගමන් අපි හිතමු මේකේ link එක Facebook ඔයාගේ profile එකට share කරගන්නවා කියලා. ඔයා profile එකට share කරගන්න එපා. ඒ කියන්නේ ඔයාගේ personal profile එක ගැන මම මේ කියන්නේ. ඔයාගේ channel එකට හදපු Facebook account එකට share කරන්න. එතනදිත් මතක තියාගන්න ඔයාලගේ වීඩියෝ එකේ direct link එක විතරක් දාලා ඒන generate වෙන thumbnail එකෙන් වීඩියෝ එක share කරන්න එපා. ඔයා වීඩියෝ එකට thumbnail එකක් හදනවානේ. ඒක ෆොටෝ එකක් විදිහට මුලින්ම Facebook එකට අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ පුංචි description එකක් එක්ක වීඩියෝ link එක ඒ description එකට paste කරගන්න. ඒ විදිහට post එකක් අප්ලෝඩ් කරලා ඔයාගේ Facebook page එකට ඊට පස්සේ ඔයාගේ personal profile එකට සහ අනිකුත් groups වලට ඒ වගේම WhatsApp group වලට Telegram group එකට ඒ වගේම Instagram එකට මේවට share කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපි හිතමු ඔයාගේ වීඩියෝ එකේ යම් කිසි special part එකක් තියෙනවා කියලා. මේ වගේ special part එකක් තිබ්බොත් ඔයාලා අනිවාර්යෙන් මේක TikTok platform එකකට අප්ලෝඩ් කරන්න. ඉතින් ඒක නිසා ඔයාගේ content එක short කරන්න පුළුවන් නම් TikTok එකට දාන්න පුළුවන් විදියට අනිවාර්යෙන්ම ඒක TikTok platform එකකට අප්ලෝඩ් කරන්න අමතක කරන්න එපා. ඉතින් කොහොමද vertical type videos හදන්නේ, කොහොමද video editing කරන්නේ, කොහොමද thumbnail හදන්නේ, මේ හැම දෙයක්ම අපේ channel එකෙන් මේ විදිහට කතා කරලා තියෙනවා. ඉතින් ඒ ගැන තව දුරටත් study කරන්න ඕන නම් මොකද කරන්න ඕන? අපිව subscribe කරලා තියාගන්න. ඒ වගේම content බලන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තව පුංචි දෙයක් අමතකුණා. ඔයාලා සාමාන්‍යයෙන් subscribersලා 100 විතර පහු කරන් යද්දී ඔයාලට YouTube channel එකේ හම්බ වෙනවා community tab කියලා එකක්. ඒකේ ඔයාලට හැකියාව තියෙනවා post upload කරන්න හරියටම Facebook එකේ වගේ. ඊළඟ වැදගත්ම කාරණය තමයි ඔයා YouTube content කරන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යෙන්ම YouTube වල තියෙන short කියන content type එක try කරන්න. short වලින් ඔයාලට ප්‍රධාන වශයෙන්ම හැකියාව තියෙනවා අර මම TikTok එකට upload කරන්න කිව්වේ
TikTok එකට නම් මට මතක විදිහට 10 minutes වගේ වීඩියෝ එකක් දැන් අප්ලෝඩ් කරන්න පුළුවන්. හැබැයි YouTube shorts වල create කරන්න පුළුවන් තප්පර 60ක duration එකක තියෙන vertical type එකේ videos. ඉතින් අනිවාර්යෙන්ම මතක තියාගන්න ඔයාගේ content එකේ highlights part තියෙනවා නම් ඒව cut කරලා ඔයාලට පුළුවන් shorts විදිහට use කරන්න. නැත්නම් ඔයාලගේ video එකේ mini version එකක් create කරලා ඔයාලට හැකියාව තියෙනවා short feed එක පාවිච්චි කරන්න. නැත්නම් short කියන feature එක YouTube එකේ පාවිච්චි කරන්න. ඒකත් අනිවාර්යෙන්ම benefit එකක් වෙනවා ඔයාගේ YouTube channel එකට. ඉතින් ඒකත් අනිවාර්යෙන්ම try කරන්න. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි මට ඔයාලට කියන්න ඕන වුණේ. lastly මම ඔයාලට පුංචි advice එකක් දෙන්නම් 2023 success YouTuber කෙනෙක් වෙන්න. මතක තියාගන්න ඔයා content creator කෙනෙක් වෙනවා නම් YouTube එක තුල හෝ ඕනම social media platform එකක try කරන්න audience එකක් build කරන්න නෙවෙයි. try කරන්න ඔයාගේ community එකක් build කරන්න. අපි හිතමු බැරි වෙලාවත් YouTube කියන platform එක වහලා දැම්ම කියලා. අපි හිතමු Facebook කියන platform එක නැවතුවා කියලා. වාසනාවකට එහෙම නොවේ කියලා හිතමු. හැබැයි අපි පොඩි අනුමානයකට එමුකෝ. මේ platforms ටික සම්පූර්ණයෙන් නැවතුවත් ඔයා community එකක් build කරොත් ඔයා යන්නේ කොහෙටද? ඔයාගේ community එක ඔයාගේ පස්සෙන් අනිවාර්යෙන්ම එනවා. හැබැයි just ඔයාගේ videos බලන audience එකක් හැදුවොත් YouTube එක වහලා දැම්ම දවසට ඒ audience එක කොහෙද කියලා හොයාගන්න නැති වෙයි. හැබැයි ඔයා community එකක් die hard fan base එකක් හැදුවොත් ඔයාගේ brand එක base කරගෙන ඔයාව base කරගෙන ඔයාගේ content base කරගෙන ඔයා මොන platform එකකට ගිහිල්ලා content upload කරත් ඒ අය අනිවාර්යෙන්ම හොයාගෙන ඔයාව බලන්න එනවමයි. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි මට ඔයාලට කියන්න ඕන උනේ. සමහර වෙලාවට ඔයා content creator කෙනෙක් නම් ඔයා ලොකු content creator කෙනෙක් වෙන්න පුළුවන්, පොඩි content creator කෙනෙක් වෙන්න පුළුවන්. මට වඩා ගොඩක් හොඳ ideas තියෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒ ideas හැම එකක්ම ඔයාට success වෙන්න මම මේ කියපුව බලපෑවද නැත්නම් වෙනත් ෆෝමියුලා එකක් බලපෑවද? ඒ හැම දෙයක්ම comment section එකේ කතා කරමු. ඒ comments පවා අනිවාර්යෙන්ම ඉගෙන ගන්න අත්‍යවශ්‍යතාවයේ තියෙන කෙනෙක්ට උමනා වෙයි. අපි subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න, bell notification එකත් press කරොත් අපි කරන content ඉක්මනින්ම ඔයාලට නැවතුම් හැකියාව ලැබෙනවා. ඉතින් ආයෙත් අලුත් episode එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීෆන් ෆර්නැන්ඩස්. ඔයාලා හැම දෙනෙක්ටම So he's been looking for somebody who could save him, instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.